රුපියල් 50000කට අඩුවෙන් ඔයාගේ හිතේ තියෙන ෆෝන් එක ගන්න ආසද? එහෙනම් ෆෝන් එකේ විස්තර බලලම ඒ ෆෝන් එක මිලදී ගන්න. ඔයා තාමත් Ifixlanka YouTube channel එක subscribe කරලා නැති කෙනෙක් නම් ඉක්මනින්ම subscribe කරලා පාළි දෙන bell icon එක click කරන්න. එහෙම නොතින් තමයි මේ වගේ වීඩියෝ එකක් upload කරපු ගමන්ම ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. වීඩියෝ එක ගිහින් බලමු මොකද්ද මේ 50000කට අඩුවෙන් ඇවිල්ලා තියෙන ඔයාලට වටිනම ෆෝන් එක කියලා. මගේ channel එක පුරාවට වැඩිපුරම කතා කරපු ඒ වගේම ප්‍රසිද්ධියට ලක් වුණු Xiaomi devices වල තවත් එක සමාජිකයෙක් ගැන කතා කරන්න තමයි මේ වීඩියෝ එක අරන් ආවේ. අපි අද කතා කරන්න යන්නේ Redmi 12 කියන device එක ගැන. Xiaomi Redmi 12 කියන device එක අපි කලින් කතා කරපු හැම device එකකටම වඩා premium look එකක් තියෙන මාරම ලස්සන ඒ වගේම ඕන තැනකදී පාවිච්චිට ගන්න පුළුවන්. ඔයාලට සාමාන්‍ය Chinese phone වල තියෙන අපි කියනවා ඒ සමහර Chinese phone වල තියෙන අමුතු look එකක් ඒ look එක නිකන් අර සාමාන්‍ය ෆෝන් එකක් ප්‍රීමියම් ලුක් එකකට නෑ. ගොඩක් චයිනිස් ෆෝන් වල. ඒ වගේම ඒක සාමාන්‍යයෙන් හොඳ තමන්ගේ වැදගත්කම පෙන්වන්න ඒ වගේම ප්‍රොෆෙෂනල් ලුක් එකක් ගන්න ඒ ෆෝන් වලින් සපෝට් එක දෙනවා අඩුයි. ඒක නිසා හොඳ ප්‍රොෆෙෂනල් එක්ස්පීරියන්ස් එකක් ගන්න ඒ වගේම ඔයාලට ප්‍රීමියම් ලුක් එකක් තියෙන ෆෝන් එකක් පාවිච්චි කරන්න ආස නම් ඔයාලට ගන්න දැනට තියෙන වෙළඳ පොලේ අඩුවටම තියෙන බජට් ප්‍රයිස් එකකට යන හොඳ ෆෝන් එක තමයි Xiaomi Redmi 12. අපි ෆෝන් එක බොඩි එක ගැන කතා කරලා තින් මුලින්ම ග්ලාස් ෆ්‍රන්ට් එකක් වගේම ග්ලාස් බැක් එකකුත් මේ ඩිවයිස් එකට ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. ඒකේ විශේෂත්වය ඔයාලට මේ ඩිවයිස් එක අතර ගත්තම බලා ගන්න පුළුවන් වෙන්නේ ගොඩක් වෙලාවට iPhone එකක ලුක් එකක්. iPhone වල new series වල ලුක් එකක්. මේ නිසාම මේ ෆෝන් එක ගොඩක්ම ලස්සනයි. ඒ වගේම මාරම quality එකක් ඔයා ඒක පාවිච්චි කරද්දි බලා ගන්න පුළුවන්. Redmi 12 කියන ඩිවයිස් එකේ ෆ්‍රන්ට් එකයි බැක් එකයි ග්ලාස් වලින් හදලා ඒ වගේම ෆ්‍රේම් එක හදලා තියෙන ඒගොල්ලෝ ප්ලාස්ටික් වලින්. ඩුවල් සිම් ස්ටෑන්ඩ් බයි මුන් පාවිච්චි කරන්න පුළුවන් විදිහටත් මේ ඩිවයිස් එක නිර්මාණය කරලා තියෙනවා. අපේ ඩිවයිස් එක වැදගත්ම දේ තමයි ඩිස්ප්ලේ එක. මොකද අපි ඩිස්ප්ලේ එකෙන් තමයි හැමදේම දකින්නේ. අපි මේ ඩිවයිස් එකේ ඩිස්ප්ලේ එක ගැන පොඩ්ඩක් කතා කරමු. Redmi 12 ඩිවයිස් එකට IPS LCD ඩිස්ප්ලේ එකක් ඒ වගේම 90 Hz refresh rate එකක් එක්ක මේගොල්ලෝ නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම 85.1ක ස්ක්‍රීන් ටු බොඩි රේෂියෝ එකක් මේ ඩිවයිස් එකේ බලා ගන්න පුළුවන්. මේක සාමාන්‍යයෙන් මේ ඩිවයිසස් සීරීස් වල ආපු the Redmi series එකේ ආපු ඩිවයිසස් කලින් ඩිවයිස් එක බලද්දි මේක ඩිස්ප්ලේ එක බොඩි එක පුරා පැතිරිච්ච ප්‍රමාණයේ යම්කිසි වැඩිවීමක් මේ ඩිවයිස් එකේ බලා ගන්න පුළුවන්. හරි. දැන් ගේමර්ස්ලා බලාගෙන ඉන්නේ මේ ෆෝන් එක ගේම් ගහන්න. ඒ වගේම ගේමින් කරන්න හොඳද, ගැලපෙනවද, ඒ වගේම මොන වගේ එක්ස්පීරියන්ස් එකද ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් ඒගොල්ලන්ට තමයි මේ සුබ ආරංචිය කියන්නේ යන්නේ. මේ ඩිවයිස් එකේ අපට පාවිච්චි කරන්න පුළුවන් සාමාන්‍යයෙන් අපි දැනට භාවිතා කරන හොඳ ගේම්ස් සාමාන්‍ය quality average quality එකකින් හොඳ මට්ටමකින් play කරන්න පුළුවන් lag වෙන්නේ නැතුව. ඒ වගේම ඔයාලට පුළුවන් 8GB memory capacity එකක් තියෙන නිසා හොඳ ගේම්ස් ඔයා කැමති ගේම්ස් හොඳ graphic quality එකක් එක්ක ඒ වගේම හොඳ speed එකක් එක්ක play කරන්න. ඒ වගේම chipset එක ගැන කතා කරොත් MediaTek Helio G88 කියන chipset එක තමයි මේ device එකටත් ඇවිල්ලා තියෙන්නේ. මේක සාමාන්‍යයෙන් ගත්තන් පස්සේ කලින් device එකකත් අපිට දකින්න ලැබුණා. Helio කියන MediaTek chipset එක සාමාන්‍ය gaming වලට හොඳ chipset එකක්. ඒ වුණාට හොඳම chipset එකක් කියන්නත් අමාරුයි. මේක සාමාන්‍යයෙන් average මට්ටමේ තියෙන chipset එකක්. මේ chipset එකත් එක්ක ඔයාලට හොඳ gaming experience එකක් ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඒ වගේම මේකේ GPU එක ගැන කතා කරොත් ඉතින් Mali G52 කියන GPU එක තමයි තියෙන්නේ. මේ GPU එකත් එක්ක ඔයාලට හොඳ graphic quality එකක් හොඳ කියන්නේ හොඳම graphic quality එකක් නෙවෙයි සාමාන්‍යයෙන් average මට්ටමේ graphic quality එකක් ලබා ගන්න පුළුවන්. මේ වගේ 50000කට වඩා අඩුවෙන් තියෙන ෆෝන් එකක අද කාලේ මේ වගේ experience එකක් ලබා ගන්න ලැබෙනවා කියන්නේ gaming කරන කෙනෙක් විදිහට ඒ වගේම මොකක් හරි graphic දෙයක් සම්බන්ධව වැඩක් කරන කෙනෙක්ට මේ ෆෝන් එක ගොඩක්ම ගැලපෙනවා. අපි මේ device එකේ memory capacity එක ගැන කතා කරොත් RAM එකට අමතරව ROM එක ගැන කතා කරොත් අපිට මේ device එක start වෙන්නම 128GB ROM එකකින් ඒ වගේම 256GB දක්වා ROM 256GB දක්වා memory එකක් තියෙන devices ඔයාලට වෙළඳ පොලින් මිලදී ගන්න පුළුවන්. මේ නිසා දැනට තියෙන apps වල තියෙන weight එක වැඩි වීම නිසා වැඩි capacity එකක් ගන්න නිසා ෆෝන් එකේ අපිට සිද්ධ වෙනවා නිතරම වැඩි capacity එකක් තියෙන වැඩි හොඳ ROM එකක් තියෙන device එකකට යන්න. සාමාන්‍යයෙන් 256 වගේ
version එකකට 8GB RAM එකක් එක්ක device එකක් තියෙනවා නම් ඒ device එකෙන් ඔයාට එදිනෙදා වැඩ කරගන්න ඒ වගේම ඔයාගේ මොකක් හරි විශේෂ දෙයක් තියෙනවා නම් ඒ දේ වෙනුවෙන් ෆෝන් එක ફોකස් කරන්න මේ වගේ දේවල් වලට පාවිච්චි කරන්න පුළුවන් හොඳම මට්ටමක තියෙනවා සාමාන්‍යයෙන් මේ පවතින මිලත් එක්ක අපි හැමතිස්සෙම කතා කරන්නේ මිලත් එක්ක සංසන්දනය කරමින් මොකද අපිට ලක්ෂ 4ක විතර මිලකට තියෙන ෆෝන් එකක් එක්ක මේක කම්පෙයාර් කරන්න ගත්තොත් ඒක අපි කරන වැරදි වැඩක් මොකද මේක සාමාන්‍යයෙන් බජට් ප්‍රයිස් එකකට යන හොඳ මට්ටමක ෆෝන් එකක් නිසා ඊළඟට මේ Redmi 12 කියන device එකේ තියෙන වැදගත්ම දේ තමයි මේකේ කැමරා එක. අපේ හැම device එකකම ගොඩක් වෙලාවට කැමරා එක ගැන ගොඩක් උනන්දු වෙනවා. මොකද මේ කැමරා එකෙන් අපිට ගොඩක් වැඩ ගන්න පුළුවන්. ඒකට හේතුව ඔයා මේ වෙනකොට මොකක් හරි content creation වැඩක් කරනවා නම් එහෙම නැත්නම් ඔයා social media වල actively වැඩ කරන කෙනෙක් නම් ඔයාට හොඳ කැමරා එකක් තියෙන device එකක් පාවිච්චි කරන එක ගොඩක් වැදගත්. ජීවිතේ අමතක නොවන දේවල් capture කරලා තියාගන්න. පික්චර්ස් තියාගන්න වීඩියෝ කරලා තියාගන්න මේ වගේ හැම දෙයකටම හොඳ කැමරා එකක් තියෙන ෆෝන් එකක් ඔයා ළඟ තියෙන එක ඔයාට ලොකු හයියක් වෙනවා මේ හැම දෙයකටම සාධාරණයක් ඉෂ්ට කරපු Redmi 12 device එක ඔයාට 50 megapixel 1.8 aperture එකක් එක්ක wide lens එකක් වගේම 8 megapixel 2.2 aperture එකක් එක්ක ultra wide lens එකක් 2 megapixel macro sensor එකක් බිල්ඩ් කරලා තියෙනවා කැමරා සෙටප් එක විදිහට. මේ කැමරා සෙටප් එක ගත්තම ගොඩක් වෙලාවට iPhone එකේ කැමරා සෙටප් එක පිහිටලා තියෙන විදිහට සමාන විදිහට තමයි මේගොල්ලෝ නිර්මාණය කරලා තියෙන්නේ. මේක නිසාම මේ කැමරා සෙටප් එකෙන් ප්‍රීමියම් ලුක් එකක් වගේම මේ කැමරා සෙටප් එක ගොඩක් ආරක්ෂිත විදිහට පිහිටලා තියෙනවා. ගොඩක් කට්ටියට වැදගත් වෙනවා selfie කැමරා එකත්. මොකද selfie කැමරා එකෙන් තමයි අපි ගොඩක් වෙලාවට photos capture කරන්නේ. selfie කැමරා එකෙන් ඔයා social media වලට share කරන photos ගොඩක් වෙලාවට ගන්න භාවිතා කරන්නේ මේ selfie කැමරා එක. මේකේ selfie camera එක ගැන කතා කරොත් 8 megapixel selfie camera එකක් 2.1 aperture එකක් එක්ක build වෙලා තිනවා මේක ඒ තරම්ම highlight කළ යුතු කාරණාවක් නෙවෙයි මොකද 8 megapixel camera එකක් අපිට විශේෂ දෙයක් නෙවෙයි Xiaomi ලාගෙන් ලැබෙන එක device එක කොච්චර හොඳ වුණත් වැඩක් නැහැ කොච්චර හොඳට game play කරන්න පුළුවන් වුණත් වැඩක් නැහැ camera එක කොච්චර quality වුණත් වැඩක් නැහැ ඔයාට device එකේ හොඳ battery capacity එකක් නැත්තම් මෙන්න මේ ප්‍රශ්නෙට විසඳුමක් විදිහට Xiaomi ලා දිගින් දිගටම ඒගොල්ලෝගේ devices වලට හොඳ battery capacity එකක් තියෙන battery එකක් include කරන්න උත්සාහ කරනවා. ඒ වගේම Redmi 12 කියන device එකටත් milliampere 5000ක battery එකක් include කරන්න Xiaomi ලා අමතක කරලා නැහැ. ඒ වගේම battery එක capacity එක වැඩි වෙන්න මේක charge වෙන්න යන time එක ගොඩක් වැඩි වෙනවා. මේ නිසාම ඒගොල්ලෝ හැම වෙලේම ඒගොල්ලෝගේ devices එක fast charging method දෙවනවා. මේ device එකටත් Redmi 12 device එකටත් 18 watt fast charging feature එකත් එක්ක තමයි මේ device එකේ ඒගොල්ලෝ release කරලා තියෙන්නේ. තවත් වැදගත් දෙයක් කියනවා Redmi 12 device එක ගැන දැනට තියෙන latest Android update එකත් එක්ක තමයි device එක release කරලා තියෙන්නේ. ඒ වගේම MIUI 14 කියන ඒගොල්ලෝගේ අලුත් MIUI update එක ඒගොල්ලෝගේ UI එක ගොඩක් ප්‍රසිද්ධ UI එකක්. ඒ වගේම ගොඩක් fans ලා හරි කැමතියි මේ UI එකට. ඒ නිසාම ඒගොල්ලෝ MIUI 14 කියන අප්ඩේට් එකත් එක්ක තමයි මේ device එක රිලීස් කරලා තියෙන්නේ. ඒ වගේම බොහෝ දෙනා මත පළ කරන විදිහට සහ fans ලා කියන විදිහට MI unofficial news වලට අනුව ඒගොල්ලෝ බලාපොරොත්තු වෙනවා කියනවා තව අවුරුදු දෙකක් පුරාවට මේ device එකට Android updates වගේම MIUI අලුත් updates ලබා දෙන්න. අපි අවසාන වශයෙන් කතා කරමු device එකේ security features ගැන. මේ device එකේ fingerprint side mounted fingerprint sensor එකක් තමයි බලාගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම face unlock සාමාන්‍යයෙන් Redmi devices වල එනවා ගොඩක් වෙලාවට face unlock feature එක. මේ වගේ security methods වගේම MI cloud තවත් MIUI 14 එක්කම බලගැන්විලා නිසා MI cloud තවත් ශක්තිමත්ව ඔයාගේ device එකට හොඳ protection එකක් ලබා දෙනවා. ඉතින් බය නැතුව ගන්න පුළුවන් රුපියල් 50000කට වඩා අඩුවෙන් තියෙන සුපිරි ෆෝන් එකක් ඔයාලට හොඳ experience එකක් ගන්න පුළුවන්. මම ඔයාට යෝජනා කරනවා ඔයා ෆෝන් එකක් ගන්න හිතන් ඉන්නවා නම් MIUI 14 run වෙන ඒ වගේම හොඳ ආරක්ෂාවක් තියෙන හොඳ battery capacity එකක් කැමරා එකක් හොඳ display එකක් තියෙන Redmi 12 device එක මිලදී ගන්න අරගෙන ඔයාගේ experience අපිත් එක්ක share කරගන්න. මේ වීඩියෝ එක කාට හරි වටිනවා කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම share කරන්න. ඔයා මේ වීඩියෝ එක කැමති නම් like කරන්න. comment section එකේ comment කරන්න ඔයාගේ experience ඒ වගේම ඔයා කැමතිද මේකට යෝජනා චෝදනා ඕන දෙයක් කතා කරන්න comment section එකේ. අපි තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙනවා.